අද අපි මේ ටයිගර් වයි බර්ඩ් වයි හදමු. අපිට ඕන බිසිල් බෝඩ්, ඩබල් ටේප්, කතුර, පැන්සල, රූලර් එක. මේ විදිහට අඟල් භාගෙ විතර පටි කපා ගන්නවා අපි. ටිකක් දිග පටි කැපුවා බිසිල් බෝඩ් එකෙන්. ඔයගලන්ට කැමති පාටක් ගන්න පුළුවන්. මම කහ පාට ගත්තේ. මොකද මේ බර්ඩ් වයි ටයිගර් වයි දෙන්නම හදන්න ඕන නිසා මම කහ පාට බිසිල් බෝඩ් එක ගත්තා. මේ විසිය පටි 6ක් 7ක් කපා ගන්න. ඊට පස්සේ මේ පටි වල මැද මාක් කරගෙන ඒ හැම මැද කොටසකම ඩබල් ටේප් අලව ගන්න. මෙන්න මේ විදිහට. හරි මැද. ඊට පස්සේ මෙන්න මේ අලවන ක්‍රමයට ඒක අලව ගන්න. ඉස්සරලා මේ විදිහට මැදවල් දෙක බැලන්ස් කරලා අලවන්න ඕනේ. මේ විදිහට ඊට පස්සේ ඊළඟ පටියත් අලවන්න. හැම පටියක්ම එක හා සමාන දිග පළල තිබුණොත් තමයි අපේ නිර්මාණය ලස්සන වෙන්නේ. පටි 3ක් කැලෙව්වා අපි. දැන් මේ 4 වෙනි පටිය. ඊට පස්සේ මෙන්න මේ විදිහට බලූන් එකක් වගේ මේක හැම පටියක්ම එකතු කරලා රවුමට අලව ගන්න. ඒ හැම එකක්ම මම ඩබල් ටේප් වලින් ඇලෙව්වේ. මේකට බයින්ඩත් පහසුයි. බයින්ඩ් ටිකක් වේලෙනකන් ඉන්න ඕන නිසා තමයි මම ඩබල් ටේප් පාවිච්චි කරේ. ඒ විදිහට ජොයින් කරගන්නයි තියෙන්නේ පටි වල අග කොටස් ටික. දැන් මේම හදාගෙන ඒක පැත්තකින් තියලා අපි දැන් මේ බර්ඩ්ගේ බෙල්ල ඇඟ කොටස අනේ විදිහට ජොයින් කරලා මේක දැන් සම්බන්ධ කරගෙන යන්නයි තියෙන්නේ. මෙන්න මේ විදිහට මේ විදිහට අපි හදනවා මේ පොල් කොළ වලින් නයා. මේ විදිහට පටි දෙක මාරු කර කර දෙපැත්තට රටාවකට මේ තමා කුරුල්ලගේ අත්තටු දෙක. මම ඒකත් කහපාට බිසිල් බෝඩ් එකේම ඇඳගත්තා දෙපට නමල. එතකොට අපිට එක සැරේම පිහා අත්තටු දෙකම කපා ගන්න පුළුවන්. මේ හැඩයම අවශ්‍ය නැහැ. ඔයගලන්ට වෙන හැඩයකටත් අත්තටු හදා ගන්න පුළුවන් පිහාටු. නැත්නම් යාගේ වින්ග්ස්. දැන් ඔන්න මම අර අන්තිමටම බැලුන් එකේ උඩ টප් එකේ දාලා තිබුණ ඩබල් ටේප් එකක් ඒක රිමූව් කරලා එක අත්තටක් එක වින් එකක් ඇලෙව්වා. ඊළඟට ඒ ටේප් වින් එක උඩ තවත් ඩබල් ටේප් එකක් අලවලා අනිත් වින් එකත් අලවනවා.
දැන් ඔන්න යාගේ අත්තටු දෙක හරි. දැන් අපි බෙල්ල මම අර කලින් නමාගත්ත බෙල්ල කොටස දැන් මේකට සම්බන්ධ කරගන්නවා ඊට පස්සේ. එන්න මේ විදිහට එකක් ඩබල් ටේප් වලින් මේ හරි මැද්දේ සම්බන්ධ කරගන්නවා. ස්ප්‍රින් එකක් වගේ නමලා තියෙනවා. මේක හරි පහසුයි නමා ගන්න. ඊට පස්සේ ඒකේ උඩ කොටසෙත් මම ඩබල් ටේප් කෑල්ලක් ඇලෙව්වා. මේ තමයි කුරුල්ලගේ කකුල් දෙක. මේක රවුන්ඩ් හැඩය හෝල් හැඩය ඔයගලන්ට කැමති හැඩයකට අඳ ගන්න පුළුවන්. කකුල් දෙකත් අපි සම්බන්ධ කරමු. එයාගේ මේ බෙලුන් එක යටින් එන්න මේ විදිහට යටත් ඩබල් ටේප් එකක් ගහලා එක පාදයක් සම්බන්ධ කරා. ඊට පස්සේ ඒ පාදයේ උඩින් ආයෙ ඩබල් ටේප් එකක් ගහලා අනිත් පාදය සම්බන්ධ කරන්න. මේ වැඩෙත් අවසන්. දැන් අපිට තියෙන්නේ හිස කොටස සම්බන්ධ කරගන්න. මෙන්න මං හිස කොටස ඇඳ ගන්නවා. ඇස් දෙක ඇඳ ගන්නවා. ඔයගලන්ට ඕන නම් වෙන පාටකින් කළු පාටින් ඩොට් දෙකක් දාන්න පුළුවන්. මේ තමයි යාගේ හොට බීක් එක. අනික රතු පාටේ පොලේකින් කපා ගන්නවා. මගේ හොටෙත් මැද කැපුවේ නැහැ. හොටවල් දෙක සම්බන්ධ වෙන්න යන පොඩක් නමලා එතෙන්ට ඩබල් ටේප් එකක් ගහලා තමයි මේ මූණට සම්බන්ධ කරගන්නේ. මේ නමන කොටස හොඳට බලා ගන්න. ත්‍රිකෝණාකාර හැඩයක් වෙන විදිහට මම අලව ගන්නවා. මොකද අපි දැන් මේ ස්ප්‍රින් එකක් වගේ දාලා තියෙන කුඩ අපිට මේ මුණ හයි කරගන්න බෑ. මෙන්න මේ විදිහට හදාගෙන ඒක උඩ තමයි අපිට මුණ අලවන්න වෙන්නේ. මේ විදිහට ඒක අලවලා ඒකේ ඉස්සරහා කොටසේ තමයි ඩබල් ටේප් එකක් ගහලා අපි අර එයාගේ ෆේස් එක නැත්නම් මුණ කොටස සම්බන්ධ කරගන්න. මෙන්න මේ විදිහට. එතකොට දැන් මෙයා මෙහෙම කරාම ඔයගලන්ට දැන් මේ උඩට පේන්නේ නැහැ හරියට. මේක ලස්සනට පැත්තෙන් බලනකොට තමයි ලස්සන. ඒ ලස්සනට දෙපැත්තට ඩාන්ස් කරනවා. හරි. මේ වගේම අපි ටයිගර්වත් හදාගමු. නැත්නම් කොටි පැටියවත් මේ විදිහටම ඇඟ කොටස හදලා අපි බලන්න. ඒකට මම හිතුවා පොඩක් පාටි කොට කරලා හීනි කරන්න. අතන ටිකක් පාටි දිගට ගත්ත මහතට මෙතන පාටි කොට කරලා හීනි කරා. අර ක්‍රමයටමයි අපි බර්ඩ්ව හදපු ක්‍රමයටම තමයි මේකත් මුල් කොටස අපි කරන්නේ. කකුල් මූණ ඒ ටික පමණයි වෙනස් වෙන්නේ. ඉතින් ඔයගොල්ලන්ට මේ විදිහට ඕනම සතෙක්ව මේකට හදන්න පුළුවන් මේ බලූන් ක්‍රමයට. මම ඉක්මනින් මේ ටික යන්නේ මේකේ මම පළවෙනි කොටසේදී බර්ඩ්ව හදනකොට පැහැදිලිව හැමදේම කියපු නිසා මේක එකම වෙනස සයිස් එකෙන් පොඩ්ඩක් බර්ඩ්ට වැඩිය මේ ටයිගර්ව
පොඩි වෙනවා. මගේ අවශ්‍යතාවය වුණේ ඔයගලන්ට ඒ සයිසස් දෙකෙන්ම හදාගන්නේ කොහොමද කියන එකයි ඕනම සතෙක් හදාගන්න පුළුවන් කියන එකයි අදහසක් දෙන්න. ඒ විදිහට ඔයගලන්ට කොහොම සත්තු ටික වුණත් හදන්න පුළුවන්. අර විදිහට ඩබල් ටේප් ගහලා සම්බන්ධ කරගෙන බැලුන් එකක් වගේ එකතු කරන්නයි තියෙන්නේ. දැන් බෙල්ල කොටස මම හදාගත්ත කලිනුත් ඒ විදිහට පටි දෙක සම්බන්ධ කරගෙන දෙපැත්තට පටි දෙක මාරු කර කර ගොතාගෙන වගේ යන්නයි තියෙන්නේ. ස්ප්‍රින්ග් එකක් වගේ නිසා පොඩ්ඩක් අත බුරුල් වුණත් ඒක එකපාරට පැත්තකට වීසි වෙලා යනවා. යටින් අත තද කරගෙන ඕනේ මේ විදිහට පටි ගොතා ගන්න. අවසාන කෙරවල දෙක බයින්ඩර් ටේප් දාලා අවසන් කරන්න. දැන් අපි මන් ටයිගර්ගේ මූණ ඒවා ටික ඔක්කොම වැඩ ඉවර කරා. මොකද ඔයගලන්ට ලස්සනට අඳින්න පුළුවන් නේ. ඒ විදිහට ඇඳ ගන්න. දැන් මේ යාගේ කකුල් දෙක යටට සම්බන්ධ කරා. දැන් මම අත් බෙල්ල මූණ කොටස සම්බන්ධ කරන්න යන්නේ. ඔන්න අත් දෙකත් මම සම්බන්ධ කරා. පටි ගපා ගන්නත් එයාගේ මේ අත්පා කොටස් ටික ඇඳ ගන්නත් පමණයි මේකට කාලය යන්නේ. හරි ඉක්මනින් ලෙහෙසියෙන් කරන්නත් පුළුවන්. අපිට ඇත්තට මේකෙන් ෆන් එකක් ගන්නත් පුළුවන්. ඒ සත්තු දෙපැත්තට හෙලවෙනකොට හරි ලස්සනයි. කුරුල්ලෙක් මේ වගේ ටයිගර් වෙන්න පුළුවන්, ලයන් වෙන්න පුළුවන්. ඒක හදන්න පුළුවන්. මෙන්න මේ ට්‍රයැන්ගල් එක හදලා තිබ්බොත් ඔයගේ ෆේස් එක අපිට සම්බන්ධ කරන්න ලේසි අර බෙල්ලට.
ඩබල් ටේප් එක ගලවන්න තමයි චුට්ටක් අමාරු වෙන්නේ. තදින් ඇලවුණු. අන්න මම මූණ සම්බන්ධ කරා. ලස්සනයි නේද? ඉතින් ආය ලස්සන නිර්මාණයකින් අපිට හම්බෙන්න පුළුවන්. ඔන්න ඒ දෙන්න ඩාන්ස් කරනවා. සුබ දවසක්.